වාසනාවන්ත දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරන අපේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාට ඒ වගේම බොහොම ආදරෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් අපි අපේ 60 වන වීඩියෝ එකත් ඔයාලා වෙනුවෙන් අරගෙන ආවිල්ලා තියෙනවා. අද අපි කතා කරන්න යන්නේ ලංකාවේ තවත් එක් සුවිශාල හිටි බුද්ධ ප්‍රතිමා වහන්සේ නමක් වගේම බොහෝ ජනප්‍රවාද හා පුරාවෘත්ත පටබැඳුණු රැස්වැහෙර හිටි බුද්ධ ප්‍රතිමා වහන්සේ ගැනයි. ශ්‍රී ලංකාවේ ශෛලමය හිටි බුද්ධ ප්‍රතිමා වහන්සේලා ගැන කතා කරන විට අපට සුවිශාල හිටි පිළිම වහන්සේලා කිහිප නමක්ම හමු වෙනවා. මාලිගාවිල සහ අවකන බුද්ධ ප්‍රතිමා ගැන අපි මීට කලින් වීඩියෝ වල කතා කළා ඔයාලට මතක ඇති. සස්සේරුව එහෙමත් නැත්නම් රැස්වැහෙර හිටි ශෛලමය බුද්ධ ප්‍රතිමා වහන්සේටත් මෙම ප්‍රතිමා අතර සුවිශේෂී තැනක් හිමි වෙනවා. රැස්වැහෙර බුද්ධ ප්‍රතිමා වහන්සේ ගැන කතා කරන විට මේ පිළිබඳවත් විවිධ ඓතිහාසික තොරතුරු හා ජනප්‍රවාද අපිට අසන්නට ලැබෙනවා. ඉතින් දැන් අපි සොයා බලමු මේ තොරතුරු මොන වගේද කියලා. රැස්වැහෙර බුද්ධ ප්‍රතිමා වහන්සේ පිහිටා තිබෙන්නේ අවකන බුද්ධ ප්‍රතිමා වහන්සේගේ සිට තනි රේඛාවක් ඔස්සේ බැලුවොත් කිලෝමීටර් 10ක් පමණ දුරකින්. රැස්වැහෙර ප්‍රතිමාව පිහිටලා තිබෙන්නේ වයඹ පළාත සහ උතුරුමැද පළාත වෙන්වන මායිම ආසන්නයේමයි. අයිති වන්නේ කුරුණෑගල දිස්ත්‍රික්කයට සහ වයඹ පළාතට. ප්‍රථමයෙන්ම මෙම බුද්ධ ප්‍රතිමාවේ අතීතය දෙසට හැරිනොත් අපට මෙය ඉදි වූ කාලය නිශ්චිතවම කිව නොහැකියි. නමුත් යම් අදහසක් ලබා ගැනීමට මෙය හා බැඳුණු පුරාවෘත්ත හා ජනප්‍රවාද සැලකිල්ලට ගන්න පුළුවන්. මෙයින් වඩාත් ජනප්‍රිය හා සුප්‍රසිද්ධ ජනප්‍රවාදයක් වන ගුරුගෝල තරඟය දෙසට අවධානය යොමු කළහොත් අතීතයේ එක් ගුරුවරයෙකු හා ගෝලයෙකු අතර දැඩි තරඟයක් තිබී තිබෙනවා. මෙම තරඟය නිසාම ගුරුවරයා සහ ගෝලයා ශෛලමය පිළිම වහන්සේ නමක් තරඟයකට නෙලීමට එකඟ වී තිබෙනවා. දෙදෙනාම මදදුරකින් තිබෙන ගල්තලා දෙකක් තෝරාගෙන තරඟය ආරම්භ කර තිබෙනවා. තරඟය ප්‍රථමයෙන් නිමා කළ කෙනා විසින් සීනුවක් එහෙමත් නැත්නම් ගාන්ටාරයක් නාද කිරීමට කතිකා කරගෙන තිබෙනවා. මෙය ආරම්භ වී වසර ගණනාවක් ගත වූ තැන ගුරුවරයා විසින් තරඟය නිමා කර ගාන්ටාරය නාද කර තිබෙනවා. ගෝලයා තරඟය පරාද වූ නිසා ප්‍රතිමාවේ වැඩ අතහැර දමා තිබෙනවා. මෙම ප්‍රතිමාව බැලූ බැල්මටම වැඩ නිම නොවූ බවක් සහ ශාන්ත ස්වරූපයක් නොමැති බවක් පෙනෙනවා. එයට හේතුව වශයෙන් මෙම තරඟය පැරදි වැඩ අතහැරියා කියන කාරණාව බොහෝ දෙනා අතර තිබෙන මතයක්. මෙම කාරණාව දෙසට අවධානය යොමු කළහොත් අවකන බුද්ධ ප්‍රතිමා වහන්සේ ඉදි වූ කාල සමය වශයෙන් 5 වන සියවස සහ අනුරාධපුර යුගය ලෙස අපට පිළිගත හැකියි. එවිට මෙම රැස්වැහෙර බුද්ධ ප්‍රතිමා වහන්සේත් ඉදි වී ඇත්තේ 5 වන සියවසේ අනුරාධපුර යුගයේ බවට අපට සිතිය හැකියි. එවිට ගුරුතුමන් බරණ ශිල්පීතුමන් වන බවත් ගෝලයා පැරදුනා කියන කාරණාව අරුමයක් නොවන බවත් අපට සිතාගත හැකියි. දෙවන ජනප්‍රවාදය වන්නේ දුටුගැමුණු රජතුමන් විජිතපුර බලය තහවුරු කරගෙන එළාර රජු සමග සටනට යාමේදී රැස්වැහෙර ප්‍රදේශයට ළඟා වූ විට අධික වර්ෂාව හේතුවෙන් කලාඔයේ තොටුපළ ඔස්සේ ගමන්ගත නොහැකි බව ආරංචි වී තිබෙනවා. ඒ හේතුවෙන් තම හමුදාව අලස ලෙස කාලය ගත කරනවාට වඩා විවිධ කාර්යයන් කිරීමට රජතුමා අණකර තිබෙනවා. එවකට සිටි මූර්ති ශිල්පීන්ට සහ කම්කරුවන්ට රැස්වැහෙර ගල් බෑවුමේ දකුණු පස මින් පෙර කිසිදා ඉදි නොකළ තරමේ විශාල බුද්ධ ප්‍රතිමාවක් ඉදිකිරීමට බාර දී තිබෙනවා. ඉතින් මේ කාරණයෙන් කෙටි කලක් ගතවන විට ජලය බැස යන බවට රජතුමාට ආරංචි වී තිබෙනවා. මේ වන විට ප්‍රතිමාවේ වැඩ අවසන්ව තිබී නැහැ. රජතුමා ඒ පිළිබඳව සතුටු නොවුනත් මෙහිදී යුද කටයුතු වලට ප්‍රමුඛත්වයක් දී ප්‍රතිමාවේ කටයුතු නතර කර තිබෙනවා. ඒ අනුව ගංගාව සමීපයට පැමිණි පසු යලිත් ගංගාවේ ජලය වැඩි වී යුද කටයුතු වලට බාධා පැමිණ තිබෙනවා. ප්‍රතිමා වහන්සේ නිම නොකලා කියන කාරණාව රජතුමාගේ හිතට වදයක් නිසා නැවතත් වම්මියුරේ එවැනිම ප්‍රතිමාවක් සම්පූර්ණයෙන් ඉදි කරන්නට අණකර තිබෙනවා. ඉතින් ඒ අනුව අවකන බුද්ධ ප්‍රතිමා වහන්සේ සහ මේ රැස්වැහෙර බුද්ධ ප්‍රතිමා වහන්සේ යන ප්‍රතිමා ද්විත්වයම ඉදි වී තිබෙන බවට ජනප්‍රවාදයක් පවතිනවා. එම ජනප්‍රවාදය අනුව ගලපා බැලුවොත් මෙම ප්‍රතිමා ද්විත්වයම ඉදි වී ඇත්තේ ක්‍රිස්තු පූර්ව දෙවන සියවස තරම් දිගු කාලයකට ඉහතදී. ඒ වගේම දුටුගැමුණු රජතුමන් වැනි රජ කෙනෙකු බුද්ධ ප්‍රතිමාවක් නෙලා අතරමඟ අතහැරියා කියන කාරණාව ඇත්තටම විය නොහැකි දෙයක්. දුටුගැමුණු රජතුමාගේ චරිතය දෙස වංශ කතා තුලින් හැරී බලන විට
කඩා වැටුණු වෙහෙර විහාර ප්‍රතිසංස්කරණය කිරීමට මුල් තැනක් දී යුද කටයුතු පවා తాවකාලිකව නතර කර තම හමුදාවේ පිරිස් පවා යෙදවූ බව අපිට අසන්නට ලැබෙනවා. එම නිසා මෙම දෙවනුව සඳහන් කළ ජනප්‍රවාදය ගැන එතරම්ම වදවිය යුතු නැහැ. ඉතින් මේ කියන කරුණු කාරණාවලට අමතරව අපට තවත් එක් කරුණක් දැනගන්නට ලැබුණා. එය තමයි අවකන බුද්ධ ප්‍රතිමාව ඉදිකිරීමට වසර 400කට පමණ පෙර මෙම රැස්වෙහෙර බුද්ධ ප්‍රතිමාව ඉදි වුණා කියන කාරණාව. එහි සත්‍යතාවයක් තිබෙනවා නම් අවකන බුද්ධ ප්‍රතිමා වහන්සේ ඉදි වූ කාල සීමාවට ගලපා බලන විට මෙම ප්‍රතිමා වහන්සේ ක්‍රිස්තු වර්ෂයෙන් පළමුවන සියවසේදී පමණ ඉදි වූවක් විය යුතුයි. එවකට ශ්‍රී ලංකාවේ සිටි රජවරුන් අතර යසලාලක තිස්ස රජු, සුබනම් රජු හෝ වසභ රජු විය යුතුයි. ප්‍රථමයෙන් සඳහන් කළ රජවරුන් දෙදෙනා කෙසේ වෙතත් වසභ රජු නම් වෙහෙර විහාර බුද්ධ ප්‍රතිමා ඉදිකිරීම සහ වැව් අමුණු ඉදිකිරීම වැනි බොහෝ කටයුතු වල යෙදී සිටි ශ්‍රී ලංකාවේ ඉතා අගනා රජ කෙනෙක්. නමුත් අපට එම කාල වකවානුවේ මෙවැනි සුවිශාල බුද්ධ ප්‍රතිමාවක් ඉදිකිරීම හා සම්බන්ධව එක එල්ලේම කරුණු හමුවන්නේ නැහැ. සෙනරත් පරණවිතාන මහතා මහසෙන් රජු සමයට ගලපමින් මෙය මහසෙන් රජතුමන් විසින් අභයගිරිය පාර්ශවය උදෙසා ඉදිකරන්නට කටයුතු කරන ලද්දක් බව පවසනවා. රජුගේ අවසාන භාගයේ ආරම්භ කළ කාර්යයක් නිසා රජුගේ අභාවයෙන් පසු මෙහි ඉදිකිරීම නැවතුන බව ඔහු සඳහන් කරනවා. ඔහුගේ පුත් කිත්සිරි මෙවන් රජු මහා විහාරය කෙරෙහි වැඩි අවධානයක් යොමු කළ නිසා මේ අයුරින් වැඩ නිමා කළ ඇති බවක් පවසනවා. එම කාරණාව ඒ ආකාරයෙන් වීමට සාක්ෂි සාධක පරණවිතාන මහතා සපයන්නේ නොමැති නිසා එය පිළිබඳවත් අපට නිශ්චිත නිගමනයකට එළඹීමට හැකියාවක් නැහැ. ඒ වගේම මහසෙන් රජතුමාගේ සමයේදී හෝ කිත්සිරි මෙවන් රජතුමාගේ සමයේදී මේ ආකාරයේ බුද්ධ ප්‍රතිමාවක් ඉදිකිරීම පිළිබඳව කරුණු අපට හමුවන්නේද නැහැ. මෙම බුද්ධ ප්‍රතිමා වහන්සේ පිහිටා ඇති විහාරස්ථානයට රැස්වෙහෙර සහ සස්සේරුව යන නම් දෙකම භාවිතා කරනවනේ. ඉන් රැස්වෙහෙර යන නම පටබැඳුන ආකාරය පිළිබඳව මෙම විහාරස්ථානය සහ එහි ඇති ඓතිහාසික පසුබිම පිළිබඳව අපි මීට කලින් කතා කරපු වීඩියෝ එකෙන් ඔයාලට පැහැදිලි කරලා දුන්නා මතක ඇති. මෙම විහාරස්ථානයට ඇති නම් දෙක අතුරෙන් සස්සේරුව යන වචනයට අවධානය යොමු කළහොත් සමාන රුව යනුවෙන් අර්ථ දක්විය හැකි බවට විද්වතුන් ප්‍රකාශ කරනවා. ඉතින් මෙම නිසා මෙම බුද්ධ ප්‍රතිමාව සහ අවකන බුද්ධ ප්‍රතිමාව එකම පුද්ගලයා විසින් නිර්මාණය කළ බවත් අවකන බුද්ධ ප්‍රතිමාව ඉදිකිරීමට පෙර මෙම සස්සේරුව බුද්ධ ප්‍රතිමාව එහෙමත් නැත්නම් රැස්වෙහෙර බුද්ධ ප්‍රතිමාව කලින් කළ අත්හදා බැලීමක් බවටත් ඇතැම් අය විශ්වාස කරනවා. එම නිසා මෙම සමාන රුව යනුවෙන් අර්ථ දක්විය හැකි සස්සේරුව යන නම පටබැඳී ඇති බවටත් විශ්වාසයක් පවතිනවා. කෙසේ වෙතත් මෙම බුද්ධ ප්‍රතිමාව අවකන බුද්ධ ප්‍රතිමාවට සමකාලීන හෝ ඊට යම් කාලයකට පෙර ආතුව නිර්මාණය කළ ප්‍රතිමාවක් බවට අපට අනුමාන කරන්න පුළුවන්. බුද්ධ ප්‍රතිමාව ගැන කතා කරනවා නම් මෙහි උස අඩි 39යි අඟල් 3ක් පමණ වන බවට ගණන් බලා තිබෙනවා. ඒ අනුව බැලුවොත් අවකන බුද්ධ ප්‍රතිමා වහන්සේට වඩා අඟල් 5ක් පමණ උසින් වැඩි බව සඳහන් වෙනවා. වම් ශ්‍රී හස්තයෙන් චීවරය දරාගෙන සිටින ආකාරය එහෙමත් නැත්නම් කටක හස්ත මුද්‍රාව සහ දකුණු ශ්‍රී හස්තයෙන් නියම අභය මුද්‍රාව එහෙමත් නැත්නම් ආශිර්වාද මුද්‍රාව නිරූපණය කරනවා. බුදුරජාණන් වහන්සේගේ කුණ්ඩලාකාර හිසකෙස් ලම්බ සවන් වැනි ලක්ෂණ පෙන්වා තිබෙනවා. මුහුණත සම්පූර්ණයෙන්ම හතරැස් නොවුනත් හතරැස් පෙනුමක් ගන්නා බව විද්වත් මතය වෙනවා. කන් යුගලයෙන් එක් කණක් අසම්පූර්ණ බව පැවසෙනවා. මුහුණේ භාව ප්‍රකාශය යම් කල්පනාකාරී මනෝභාවයකින් සිටින අයෙකුගේ මුහුණතකට සමාන බව වනරතන මහතා පවසනවා. ප්‍රතිමාවෙහි ශීර්ෂයේ සිරස්පතක් පෙනෙන්නට නැහැ. කලකට ඉහතදී දැවයෙන් කළ සිරස්පතක් මෙහි තිබූ බව කියවෙනවා. අවකන බුද්ධ ප්‍රතිමාවේ තරම් නොවුනත් චීවරයෙහි රැලි ඉස්මතු කර තිබෙනවා. බුද්ධ චීවරයේ රැලි සහිත වූවත් එය යම් රළු බවක් පෙන්눔 කරනවා. බොහෝ දුරට වැඩ නිම නොකළ නිසා විය හැකියි. බුද්ධ චීවරය පිටුපස ඇති අඳනකඩය එහෙමත් නැත්නම් සංඝාටිය පෙන්වා තිබෙනවා. මෙසමයෙහි ඇති අනෙකුත් හිටි බුද්ධ ප්‍රතිමා වහන්සේලා මෙන් මෙම බුද්ධ ප්‍රතිමා වහන්සේ වැඩ හිඳින්නේ පద్මාසනයක් මත නොවේයි.
එය හුදෙක් ගල් ආසනයක් පමණයි. නමුත් එය හොඳින් නිරීක්ෂණය කළහොත් පද්මාසනයක මූලික හැඩ ඇති බව සහ එය නිම නොකර ඇති බව අපට පෙනෙනවා. අවකන බුද්ධ ප්‍රතිමාව හා සංසන්දනය කර බැලීමේදී බුද්ධ ශරීරයේ ඉදිරිපස කොටස පමණයි සම්පූර්ණ කර තිබෙන්නේ. හරියටම කියනවා නම් හරි අඩක් පමණයි නෙලා අවසන් කර තිබෙන්නේ. පිටුපස සියලු කොටස් මව්පාෂාණය හා සම්බන්ධ වී තමයි තිබෙන්නේ. දකුණු ශ්‍රී හස්තයවත් නිර්මාණය කර අවසන් කර නැහැ. එම නිසාම මෙය පූර්ණ උන්නත සහ අර්ධ උන්නත යන පරාසයන් දෙක තුලම දෝලනය වනවා. ප්‍රතිමා ගෘහය කඩා දමන අවස්ථාවේදී සිදු වූ බවට බොහෝ සෙයින් විශ්වාස කළ හැකි පපු ප්‍රදේශයේ සහ සිරසෙහි වූ යම් යම් පළුදු වීම් පෙනෙන්නට තිබෙනවා. මෙම බුද්ධ ප්‍රතිමාවත් සමබංග ඉරියව්වෙන් වැඩ හිඳින ආබද්ධ බුද්ධ ප්‍රතිමාවක්. පිහිටි ගල්තලාව කුහරයක් වන ආකාරයට හැරීමකට ලක්කර තමයි මෙම ප්‍රතිමාව ඉදිකර තිබෙන්නේ. අවකන බුද්ධ ප්‍රතිමාව මෙන් සම්පූර්ණයෙන්ම මාතෘ පාෂාණය පසුපසට යනතෙක් හාරා ඉවත් කිරීමකට ලක්කර නැහැ. මෙම බුද්ධ ප්‍රතිමාවටත් ඉහළින් වහලයක් එමත් නැත්නම් රන්සිවි ගෙයක් වැනි යමක් ඉදිකර තිබී තිබෙනවා. ඒ වගේම මෙය වටා ඇති නටමුන් දෙස බලන විට ප්‍රතිමා ගෘහයකින් මෙම බුද්ධ ප්‍රතිමාව සමන්විතව තිබූ බව සහ ප්‍රතිමා ගෘහයකින් ආරක්ෂාව සැපයූ බව අපට පෙනෙනවා. මෙහි ඉතිරිව තිබෙන ගල් කණු අපට වෙනත් කිසිදු ස්ථානයකින් හමු නොවන අඩි 30කටත් වඩා පමණ දිග දැවැන්ත ගල් කණු. මේවා මෙතනට වෙනත් ස්ථානයකින් ගෙන ආ බවක් තමයි අපට නිරීක්ෂණය වන්නේ. මොකද මේ අවටින් මෙම බුද්ධ ප්‍රතිමාව ඇති ගල්තලාවෙන් කපා වෙන් කරගත් බවක් අපට පෙනෙන්නට නැහැ. මේවා මෙතනට ගෙන ආ ආකාරය ඒ වගේම මේවා සිට වූ ආකාරය ඇත්ත වශයෙන්ම පුදුම සහගතයි. මෙම ගල් කණු අනුව නම් ඉතා උස්සූ ප්‍රතිමා ගෘහයක් තමයි මෙම ස්ථානයේ තිබී තිබෙන්නේ. කෙසේ වෙතත් මේ සියලු දේ කාලිංග මාග විනාශ කර දැමූ බව සඳහන් වෙනවා. වාසනාවකට වගේ බුද්ධ ප්‍රතිමා වහන්සේට නම් වැඩි හානියක් සිදු වී නැහැ. ඔයාලට මතකයිද අපි බුදුරුවගල බුද්ධ ප්‍රතිමාව සහ අනෙකුත් ප්‍රතිමා පිළිබඳ වීඩියෝ එකේදී බුද්ධ ප්‍රතිමාව ආසන්නයේ පහන් දැල්ලක හැඩයක් ගන්නා විශාල කුහරයක් තිබෙන ආකාරය සහ එහි විස්තර ඉදිරිපත් කළා. ඉතින් මෙන්න මේ රැස්වෙහෙර බුද්ධ ප්‍රතිමා වහන්සේ තිබෙන ස්ථානයේත් ඒ වගේම ඒ හැඩයෙන් යුක්ත ඒ ප්‍රමාණයම පහන් දැල්ලක හැඩයක් ගන්නා කුහරයක් තිබෙනවා. සමහර අය නම් පවසන්නේ මෙය මෙම ප්‍රතිමාව සෑදීමට කළුගල් සුමට කිරීම සඳහා යොදාගත් ඖෂධ කෙටීමට හෝ සකස් කිරීමට යොදාගත් ස්ථානයයි ඒ හේතුවෙන් මෙහි කුහරයක් ඇති වූ බවයි. දැන් ඔයාලා අනිවාර්යෙන්ම හිතනවා ඇති එහෙනම් අවකන බුද්ධ ප්‍රතිමාවෙත් එහෙම තැනක් තියෙන්න එපයි එහෙම තැනක් නැහැනේ කියලා. අවකන බුද්ධ ප්‍රතිමාවට නුදුරු ස්ථානයක ගල්තලාවක එවැනිම ඖෂධ සාදාගත් බවට ජනප්‍රවාදයක් තිබෙන තැනක් පවතින බව අපට දැනගන්නට ලැබුණා. නමුත් එහි හැඩයක් ගැන නම් අපි දන්නේ නැහැ. බුදුරුවගල සහ මෙම රැස්වෙහෙර ප්‍රතිමා යන දෙකෙහිම ඇති මේ දේ නම් යම් ආකාරයක කුතුහලයක් දනවන දෙයක්. ඉතින් මේ වීඩියෝ එක බලන ඔයා පුළුවන් නම් මේ අගනා රැස්වෙහෙර බුද්ධ ප්‍රතිමා වහන්සේ වගේම මෙම විහාරස්ථානය නරඹන්න යන්න කියලා මතක් කරනවා. ඔන්න ඉතින් අපි රැස්වෙහෙර බුද්ධ ප්‍රතිමා වහන්සේ ගැන විස්තර ගොඩාක් අරගෙන ආවා. හිතනවා වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා. වීඩියෝ එකට ලයික් කරන්න, ෂෙයා කරන්න. ඒ වගේම මීට අමතරව ඔයා මොනවා හරි රැස්වෙහෙර බුද්ධ ප්‍රතිමා වහන්සේ ගැන දන්නවා නම් ඒ ගැන වගේම වීඩියෝ එක ගැන මොකද හිතෙන්නේ කියලාත් කමෙන්ට් එකකින් කියන්න. වෙනදා වගේම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා ලින්ක් එක. එතනින් ගිහින් රැස්වෙහෙර බුද්ධ ප්‍රතිමා වහන්සේගේ ෆොටෝස් ඩවුන්ලෝඩ් කරගන්න. ඒවා ඔයාලගේ අධ්‍යයන කටයුතු වලට යොදා ගන්න. මේ වගේ වැදගත් තොරතුරු ඉගෙන ගන්න, බලා ගන්න අපේ YouTube channel එක subscribe කරලම අපිත් එක්ක එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. ඉතින් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් අපි ආයෙත් හමු වෙමු. අදට ගිහින් එන්නම් අපි ආට් ලංකා exploration